Right, good morning guys. SL Trading next gen. ඉතින් දිග වීකෙන්ඩ් එකකට පස්සේ අපි ඇවිත් තියෙනවා ඇනලයිස් එකක් එක්ක BTC අපේ රෙගියුලර් ඇනලයිස් එක. සාමාන්‍යයෙන් සඳුදා right අපේ සඳුදා පෝස්ට් කරන රෙගියුලර් ඇනලයිස් එක අද අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් දිග වීකෙන්ඩ් එකක් හොඳට එන්ජොයි කරලා අද ඉඳන් තමයි අපි ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ඉතින් සමහර වෙලාවට අපි ට්‍රේඩින් වලින් ටිකක් ඈත් වෙලා ඉන්න එක නුවණට සුදුසුයි අපේ පෞද්ගලික ජීවිතයට ඉඩ දීලා. right ඉතින් අපි බලමු අද මොකක්ද අපිට කතා කරන්න තියෙන්නේ කියලා. right ඉතින් අද කතා කරන්න තියෙන්නේ හැමෝම කියන්නේ ගොඩක් එලිටිෂියන්ලා අතර ජනප්‍රිය වේව් කවුන්ට් එකක්. right වේව් කවුන්ට් එක ඔයගලන්ට පේනවා මෙතන වේව් කවුන්ට් එක 1 2 3 අපි 4 ඉවරයි හෝ 4 එක හදමින් පවතින්නේ සහ අනිවාර්යයෙන්ම තව එකක් පල්ලහැට තියෙනවා. right ඉතින් මේක තමයි වේව් කවුන්ට් එක ගොඩ එලිටිෂියන්ලා කතා කරන right මම ලයින්ස් දාලා පෙන්නනොත් ඔන්න ඔය වගේ අයිඩියා එකක් right ඉතින් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ right හැමෝම ගොඩ දෙනෙක්ට ප්‍රශ්න වෙලා තියෙන්නේ මෙතන right අපි 4 එක ඉවරයිද එහෙම නැත්නම් 4 එක තාම හදමින් පවතිනවද කියන ප්‍රශ්නේ right ඉතින් මේකට දෙවිදිහකට උත්තර දෙන්න පුළුවන් right දෙවිදිහකට උත්තර දෙන්න පුළුවන් ඔයගොල්ලෝ දන්නා මගේ වීඩියෝස් බලනවා right මගේ අපේ ඇනලයිස් එහෙම නැත්නම් අපේ ප්ලේලිස්ට් එකේ තියෙනවා Elliott right Elliott tutorial ටික බැලුවා නම් මම alternation theory එක කතා කරලා තියෙනවා මෙන්න මේ 2 එක 1 එකේ ඉඳලා 2 එකට එන wave එක right sharp correction එකක් වුණොත් fourth wave එක right fourth wave එක shallow correction එකක් එහෙම නැත්නම් 2 එක sharp වුණොත් 4 එක අපිට වෙන්න පුළුවන් consolidation එකක් right ඉතින් මේක alternation theory ආයෙත් කිව්වොත් 2x sharp වුණත් 4 එක වෙනවා shallow correction එකක්. ඉතින් මේ alternation theory. ඉතින් මේකෙම අනිත් පැත්තත් වෙන්න පුළුවන් 2 එක shallow වුණොත් එහෙම නැත්නම් 2 එක consolidate වුණොත් 4 එක අපේ වෙන්න පුළුවන් sharp correction එකක්. right? ඉතින් අපි බලමු 1 එකේ ඉඳලා 2 එකට අපි ගත කරලා තියෙන කාලේ right? ගත කරලා තියෙන කාලේ මම මෙහෙම බැලුවොත් right අපි ගත කරලා තියෙනවා 259 right days 260ක් විතර අපි ගත කරලා තියෙනවා right ඉතින් අපි 4 එක දිහා බැලුවොත් right අපි හිතමු මේක තමයි sharp correction එක කියලා right sharp correction එක මේක right එතකොට ඔයගොල්ලෝ දන්නා මේක sharp වුණොත් right මේක flat consolidation එකක් වෙන්න ඉඩ තියෙනවා right මේකට වඩා දුර ඇදෙන correction එකක් වෙන්න ඉඩ තියෙනවා right එතකොට අපි මේකේ date range එක බලුවා right මම මෙතන කියලා හිතලා end එක මෙතන කියලා හිතලා ගන්නෙ දැනට අපිට දවස් 324ක් විතර මේක consolidate වෙලා තියෙනවා right consolidate වෙලා තියෙනවා right හිතමු අපි මෙතනදී ඉවරයි කියලා right මෙතනදී ඉවරයි කිව්වොත් මෙතන days තියෙන්නේ 151යි right ඉතින් එතකොට මේක තමයි correction එක A B C right එතකොට මේ ගිය wave එක wave fifth wave එකේ right ඒ කියන්නේ major fifth එකේ 1 මෙතන මම දාලා දෙන alternation එක 1 මේ හැදෙන්නේ 2 right ඉතින් ඔය දෙවිදිහටම කල්පනා කරන්න පුළුවන් කොහොම වුණත් right කොහොම වුණත් දැන් ඔයගොල්ලන් මෙතන පේනවා අපි දවස් 300 ගාණක් consolidate වෙලා තිනවා මෙතන දවස් දැනට මෙතනට එනකම් right අපි ආයෙ බලමු මට චුට්ටක් පැටලුණා වගේ right මෙතනට වෙනකම්ම අපි දවස් 260යි right දවස් 260යි right මේ correction එක මේක තමයි correction එක කියලා හිතුවොත් එහෙම නැත්නම් මේක අපේ flat එකක් තියෙන. ඒ කියන්නේ shallow correction එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේක තමයි අපේ sharp correction එක කියලා හිතුවොත් එතකොට අපිට 148යි කියන්නේ මේකට වඩා මේක අනිවාර්යයෙන්ම අඩු වෙලා තියෙනවා මේ correction එක right මේක තමයි correction එක කියලා මෙතනින් ඉවරයි කියලා හිතුවොත් එතකොට අපිට හිතන්න පුළුවන් right මේ තින්නේ shallow correction එක මේ තියෙන sharp correction එක
right. ඉතින් මෙතනදී මේ price action fail වෙන්න අපිට හිතෙන දේ තමයි මේ දෙන්නේ මේ සම්පූර්ණ correction එක right නැත්තම් මේ ABC එක A එක කියලා right. එතකොට wave 3කින් ඇවිල්ලා තියෙන්නේ මේ 3කින් ඇවිල්ලා තින්නේ මේක wave 5ක් හෝ wave 3ක් වෙන්න ඉඩ තියෙනවා right. එතකොට wave 5ක් වෙන්න දැනට ටිකක් අමාරුයි මොකද wave count එක බලපුවම මැද්දේ අපේ sub wave ගණන් කරන්න දෙන්නේ. ඒ කියන්නේ wave 5ක් වෙන්න ඉඩකඩ සැහැණ අඩුයි. එහෙමනම් වෙන්න පුළුවන් එකම දේ තමයි මෙන්න මේක right. අපේ triangle එක A B C D E right. ඕක තමයි වෙන්න පුළුවන් අපේ scenario එක right. මෙතන 3 3 5 wave වෙන්නම බෑ මොකද මෙතන wave count එක කොහොමද ගන්න විදියක් නැහැ. ඒකින්ද මෙතන අනිවාර්යයෙන්ම wave 3කින් පල්ලෙහාට આવත් එහෙමනම් අපිට උඩට යන්නේ ආපහු wave 3කින් ඊට පස්සේ තව එකක් wave 3ක් පල්ලෙහාට එන්න ඉඩ තියෙනවා right. ඉතින් එහෙම වුණොත් මේක sharp correction එක මේක තමයි shallow correction එක. මේක සැහැණ කාලයක් ගොඩාක් කාල මෙතන consolidate වෙවි ඉන්න ඉඩ තියෙනවා ඔන්නෝම දෙපැත්තට right. ඉතින් එතකොට තමයි අපේ fourth එක ඉවරයි කියලා කියන්න පුළුවන්. ඉතින් තාම දෙපැත්තටම data තියෙනවා. ඒකින්ද මොන correction එකද කියලා කියන්න අමාරුයි. ඉතින් මගේ මතය අනුව නම් මේක consolidate වෙයි අර මං කියපු triangle එකට. මොකද මෙතන price action එක අපිට 335 wave එහෙම නැත්නම් flat correction එක එහෙම නැත්නම් expanded flat එක running flat එක කිසිම දෙයකට අපිට මේක දාන්න බෑ. මොකද wave පහක් මේක අන්තිම wave පහ ගණන් කරන්න බැරි හින්දා clear structure එකක් නැති හින්දා මට නම් ගණන් කරන්න හරි අමාරුයි. ඉතින් කියන්න තියෙන හොඳම දේ තමයි මෙන්න මේ වගේ right. ඔන්න ඔහම ගිහිල්ලා උඩට ගිහිල්ලා wave එක ආපහු පල්ලෙහාට එයි කියලා right. ඔන්න ඔය වගේ අපි මෙන්න මෙහෙම අපේ head and shoulder pattern එකක් හදලා ඕක පල්ලෙහාට එයි කියලා තමයි මට නම් මගේ මතය අනුව නම් තියෙන්නේ දැනට right. ඉතින් මේක තමයි අපි කතා කරන ප්‍රසිද්ධ right ප්‍රසිද්ධ structure එක. ඉතින් එලිටේෂන්ලා ගොඩක් එලිටේෂන්ලා මේ දවස්වල මේක ගැන කතා කරනවා right. ඉතින් අපි බලමු පොඩි time frame එකකින් right. පොඩි time frame එකකින් මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා right. පොඩි time frame එකක් බලපුවම මෙතන ඉඳලා right ABC correction එකක් right. wave 3කින් ඇවිල්ලා තියෙනවා right. ඔන්න ඔහම right. ඊට පස්සේ B wave එක right. අපේ B wave එක right. මේ සම්පූර්ණ wave එක B wave එක A wave එක B wave එකේ මම හිතන්නේ WXI එකකින් B එක හැදලා තියෙන්නේ ABC right. මෙතන ABC කියන්නේ wave 3ක් තියෙනවා. ඊට පස්සේ මෙතන wedge එකක් වගේ type එකක් තියෙනවා. ඒක complex correction එකක් හැඩයක් තියෙන. ඉතින් count කරනවට වඩා එතකොට මෙතන ABC W මේක සම්පූර්ණ wave එක X ඊට පස්සේ ABC Y right. එතකොට W X Y right. ඔන්නෝම ඊට පස්සේ මේක තමයි අපේ සම්පූර්ණ wave එක A right. ඊට පස්සේ මේ WXY එක B ඊට පස්සේ මේ හැදෙන්නේ C එක right. ඉතින් C එක ඔයගොල්ලෝ ගන්න diagonal එකක් ending diagonal එකක් වෙන්න ඉඩ තියෙනවා right. ඒ කියන්නේ wave 3න් 3 wave 3න් 3 යන්නේ right. ඉතින් මෙහෙම 1 wave 1 ending diagonal එකක නීති මොනවාද? wave 1 එක තමයි දිගම wave එක සහ wave 1 එක wave 3කින් හෝ wave 5කින් එන්න පුළුවන්. wave 1 එක wave 3 එක wave 5 එක wave 3කින් හෝ wave 5කින් එන්න පුළුවන්. wave 2 එක සහ wave 4 එක අනිවාර්යෙන්ම wave 3ක් වෙන්න ඕනි. ඒක rule එකක්. සහ wave 4 එක wave 2 එක overlap කරන්න පුළුවන් diagonal ending diagonal එකකදී right. ඉතින් C එක අපි හිතමු C එකේ ending diagonal එක තමයි මේ තියෙන්නේ
අපේ මේජර් වේව් කවුන්ට් එක right මේජර් වේව් කවුන්ට් එක සම්පූර්ණ ගන්න right එතකොට ඒ කියන්නේ C wave එක right අපිට A තියෙනවා දැන් A තියෙනවා B තියෙනවා C wave එක complete ගන්න ඕගොල්ලන් බැලුවොත් පේන මෙතන wave තුනකින් වගේ ඇවිල්ලා තියෙන්නේ right ඒ කියන්නේ අපිට මෙහෙම wave count එකකට ගිය හැකි right මේ සම්පූර්ණ wave එක wave 1 එක right ඊට පස්සේ wave 2 wave 3 4 5 මේක මම ස්කේල් එකට නෙමෙයි අඳින්නේ දැනට idea එකක් ගන්න අඳින්නේ ඔන්න ඔහම අපි ඩිග්‍රී එක මාරු කරගමු ඊපස්සේ ඔන්න ඔහම දාගමු right ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන උනා clear structure එකක් නැහැ right clear structure එකක් නැහැ දැනට මේක පේන්නේ මට ABC correction එකක ලක්ෂණයක් ඒ කියන්නේ 2 එකේ correction එක අපේ 1 ABC right ඔන්න ඔහම correction එක. එතකොට අපිට මේක මැන්නොත් right ඔන්න ඔහම මයින්න පුළුවන් අපේ fib එකේ 1 to 1 ratio එක hit කරයි කියලා. ඒ කියන්නේ අපි 46ට විතර ආපහු pump එකක් ගනී කියලා මට හිතෙනවා second wave එක හදන්න right. ඊට පස්සේ third wave එක right third wave එක තමා මෙන්න මේ wave වලින් නැත්තම් මම පෙන්න ලියලා පෙන්නුවා 2 එකයි 4 එකයි 5 එකයි අතරින් right 2 එකයි 4 එකයි 5 එකයි අතරින් දිගම wave එක third wave එක right ඒ කියන්නේ මෙන්න මේ third එක දිගයි මේ 2 එකයි මේ 4 එකයි මේ 5 එකටයි වඩා හැබැයි wave 1 එකට වඩා දිග නෑ මොකද diagonal එකක ලක්ෂණය තමයි wave 1 එක තමයි දිගම wave එක wave 2යි 4යි 5යි අතරින් 3 තමයි දිගම right ඉතින් මේක මෙන්න මේ වගේ end දිනා ඊට පස්සේ ඔන්න right මෙන්න මේ scenario එක right මෙන්න මේ scenario එක play out වුණොත් එතකොට අපිට කියන්න පුළුවන් තව විදියක් තියෙනවා right තව විදියක් තියෙනවා මේක running flag tag කියලා right ඒ කියන්නේ මෙන්න මෙහෙම A B right C right ඔන්න ඔහම right fake out එකක් තියෙන flag එක right කියන්නේ A එක point එක pass කරගෙන B එක යනවා එතකොට ගොඩ දෙනෙක් හිතන්නේ මේක expanded flag tag එහෙම නැත්නම් C එක pass කරගෙන A කියලා නෑ නමුත් wave පහ ඉවර කර ගන්නවා එයා ඒකට උඩින් right ඒකට උඩින් ඊට පස්සේ ඔන්න පටන් ගන්න අපේ impulse wave එක right 1 2 3 4 5 right ඒ කියන්නේ මෙන්න මේ wave එක right මෙන්න මේ fifth wave එක right ඉතින් මේක ending diagonal එකක් වෙන්න ඉඩ තියෙන්නේ මොකද කිව්වොත් volume එක right volume එක ගොඩාක් අඩුයි මගේ volume එක මෙතන දාලා නැහැ indicators කියලා අපි volume එක දාලා පෙන්නුවා right volume එක ඔයගලන්ට පේනවා volume එක අපේ සාමාන්‍ය මට්ටමකට ඇවිල්ලා නැහැ ගොඩ දවසකට right ගොඩ දවසකට අපි හිතමු මේක තමයි අපේ average range එක right මේ තියෙන average range එක කියලා ඒ මට්ටමට ගොඩක් දවසකින් ඇවිල්ලා නැහැ මේක කැඩිච්ච බිනිච්ච වලින් යන්නේ right ඉතින් ඒක ending diagonal එකක ලක්ෂණයක් right ending diagonal එකක ලක්ෂණයක් තමයි low volume එක right low volume එක right ඉතින් ගොඩක් වෙලාවට මට හිතෙනවා මෙන්න මේම තව ABC C එකක් C wave එකක් උඩට යයි කියලා ඉතින් altcoin එකල relief rally එකක් යයි කියලා right ඉතින් එහෙම වුණොත් මේක උඩට ගිහිල්ලා පල්ලෙහාට ගිහිල්ලා උඩට ගිහිල්ලා පල්ලෙහාට ගිහිල්ලා ඔන්න ඔය වගේ consolidate වෙන්න පටන් ගනී right ඊට පස්සේ අපි බලමු අපේ CHR එක අපි analyze එකක් දුන්න CHR එකේ කීප තැන් වලින් අප් වෙලා තියෙනවා පොඩිම වෙනසකට උනේ මම හිතන්නේ CHR එක අපි හදන්නේ right මේ 1 2 3 4 5 wave පහ ඉවරයි ඇත්තටම මේ හදන්නේ A B C එහෙම නැත්නම් 5 3 5 correction එක කියන්නේ 1 2 3 4 5 wave පහක් ඉවරලා තිනවා ABC correction එක පල්ලෙහාට ඇවිල්ලා තිනවා so 1 2 3 4 5 තව
correction එකක් උඩට යයි right ඉතින් මේක කොතරම් දුරට යයිද කියන්න හරි අමාරුයි all time high එකක් තව all time හදයිද නැත්නම් තව ඊට වඩා පල්ලෙහෙන් ඉවර වෙයිද කියලා කියන්න හරිම අමාරුයි ඉතින් 1 to 1 ratio එක අපි නිකන් 1 to 1 ratio එකක් මෙතන දාලා බැලුවොත් right එතකොට නම් අපිට පෙන්නනවා තරම් දුර නෑ top එක තාම 1.1 වගේ top එක ඉවර වෙයි කියලා right ඉතින් ඔන්න ඔය වගේ අයිඩියා එකක් තමයි තියෙන්නේ කේපු තැනින් අප් වෙලා තියෙනවා හැබැයි මේක ඩවුන් යන මම කියපු වගේ මෙන්න මේ වගේ ඩවුන් යන ඉම්පල්ස් එකක් නොවි ABC correction එකක් මෙන්න මේ wave එකේ right ඉතින් ඕක තමයි කියන්න තියෙන්නේ රුනේ අපි කියපු විදිහට කිසි ප්‍රශ්නයක් නැතුව wave එක ඩවුන් වෙලා wave එක අප් වුණා ඒකේ කිසි ප්‍රශ්නයක් මම දකින්නේ නැහැ ඉතින් අපිට සිකුරාදා දාන්න බැරුව ගිය හින්දා අපි අදම අප්ලෝඩ් කරනවා අපේ altcoin analyze එකක් අපි හැම සඳුදාම ගෙනෙන analyze එක sorry අපිට ඊයේ දාන්න බැරුව ගිය හින්දා අපි හැම සඳුදාම ගෙනෙන analyze එක අද දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් අපි අද දාන්නේ මම හිතන්නේ කමෙන්ට් එකක් දාන්න TLM එක ගැන වීඩියෝක් කරන්න කියලා. ඉතින් TLM එක ගැන තමයි අපි ඇනලයිස් එකක් දාන්න බලාපොරොත්තු වෙන්නේ. right එහෙමනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්න බොහොම ස්තුතියි.